Hello guys, ඔයගලන්ට ඇහෙනවනේ. මොකද වෙන්නේ? අද අපි ගහන්නේ මොකද කියලා දන්නවා. ඊයේ මම ලයිව් එකක් ආවා. ඇවිල්ලා මේකේ මම හිතන කාලක් විතර ගැහුවා භාග. ගොඩක් ගැහුවේ නැහැ, පොඩ්ඩක් ගැහුවා. මේ අද රෑට එන්න හිටියේ දැම්ම කරනවා කියලා හිතුවා. මේ අවුලන්නේ කොහොම හරි ඊයේ පොඩි ප්‍රශ්නයක් වුණා. මේ මම ලයිව් එක එන් කරාට පස්සේ දැක්කේ මගේ වොයිස් එක ඉතර ඇහෙන්නේ නැහැ. මේක මේවා පොඩ්ඩ ගේන්න පොඩ්ඩ අඩු කරලා දාලා තින්නේ. මේ දැන් හරියද මම මේ දැන් ටෙස්ට් කරා. හරි අපි දැන් ගේම් එකේ ඉන්නේ කොහෙද? අපි ගහන්නේ What Remains of Edith Finch. Edith Finch. මෙයා තමයි අපේ රැට් එක. ඊ අපි නතර කරේ අපිට කී එකක් හම්බුණා, කීයක් තියෙන දැනක් හම්බුණා. එතනින් අපි නතර කරේ. අපිට දැන් ගේම් එකේ ඉන්නේ අපි මෙන්න මේ කැරක්ටර්ස් ටික අපි ඩිස්කවර් කරගෙන ඉන්නේ. කැල්ලින්ට උනේ ඉස්සෙල්ලාම බැලුවේ මෙයාගේ මොලීගේ එක. මොලීට වෙන්නේ කතා පොඩ්ඩක් මම කියාගෙන යන්නම්. ඊඩිත් කියන්නේ අපි ඊඩිත් අපි ගහන්නේ. ඊඩිත් එනවා අවුරුදු බරගානකට මම හිතන්නේ 6කට විතර පස්සේ බරගානක් නෑ 6කට විතර පස්සේ මෙයාට මේ ෆින්චස් කියලා කියන්නේ මෙයාගේ පවුලේ කට්ටිය. මේ පවුලේ මේ තියෙන ඒගොල්ලෝ ෆැමිලි ට්‍රී එක මේගොල්ලන් බ්ලඩ් ලයින් එකේ අන්තිම එක්කෙනා තමයි මේ ඊඩිත් ෆින්ච් කියලා කියන්නේ. මෙයා විතරයි තමයි දැන් ඉතුරු වෙලා ඉන්නේ. අනිත් ඔක්කොම මැරලා. මේ ඊට පස්සේ මේගොල්ලෝ ගෑත් තියෙනවා. මේ කට්ටියම ඉඳලා තියෙන එකම ගෙදරක. මේ ඕඩින් කියන්නේ මෙයාගේ පළවෙනි පුරුගමේ මෙයාගේ ඉඳන් ඊඩිත් වෙන ගම්ම මේ එකම ගෙදරක තමයි ඉඳලා තියෙන්නේ. හැබැයි ඊඩිතුයි ඒක 2000 නෙමෙයි මොන මතක නැහැ කවද්ද ගෙන්නේ ඊළ කොහොම හරි මෙයාට අවුරුදු 11 දී 11 දී කියන්නේ 2010 දී 2010 දී වින් වර්ල් එකක් හරි වර්ල් වින් කියලා හරි මම ඒ සුළි ගුණ ලොකෝ සීන් එකක් ඇවිල්ලා මේ කට්ටියම මේ ගෙදරින් යනවා. ගෙදරින් ගියාට බඩුත් අතරලා ඔක්කොම අතරලා ඒගොල්ලෝ ගෙදරින් යනවා. මේ ඊට පස්සේ අවුරුදු 6කට පස්සේ කියන්නේ මේ එයා යද්දී අවුරුදු 11යි. දැන් මෙයා ආයෙ රිටර්න් එන්නේ අවුරුදු 17 දී. ඒක කිව්ව ගේම් එකේදී 17 දී ඇවිල්ලා මෙයා එන්නේ දැන් මෙයානේ අන්තිම එක්කෙනා. එයින්ද මෙයාගේ අම්මගෙන් පස්සේ මෙයාට තමයි දැන් ගෙදර අයිති වෙලා තියෙන්නේ. මොකද මෙයාගේ සහෝදර දෙන්නෙක් කියලා තියෙනවා මිල්ටන් ලුයිස් කියලා. ඒ දෙන්නත් නැති වෙලා ඉන්නේ. කොහොම හරි අම්මා මෙයාට පවර්ලා දෙනවා මේ ගෙදර මේක. ඒකටයි අනිත් එක මෙයා පවුලේ වැඩි දෙයක් ගැන ලොකුට දන්නේ නැහැ. මේගොල්ලෝ කට්ටියම ගොඩක් අය නැති වෙලා කියලා දැනන් ඉන්නවා ඒ කාලේදී. මයාට වයස අවුරුදු 11න්නේ මේ ගෙදරින් යද්දි. එතකොට දැන් කට්ටියක් නැති වෙලා ඉන්නවා කියලා දැනගන්නවා. මේ හැබැයි අර ඉතර තේරෙන්නේ නැහනේ. ඉතින් මේ පස්සේ මෙයා ලොකු වුණාට පස්සේ මෙයාට ඉතින් ප්‍රශ්න එනවා. මොකද්ද මේගොල්ලන්ට කොහොම මොකද්ද උනේ කියලා පවුලේ බෑග්ග්‍රවුන්ඩ් එක හොයන්න ඕන කියලා මෙයා මේ ඒකටයි අර අම්මගෙන් පස්සේ දැන් මෙයාට තමයි ආයිතිලා ගෙදර ආයිතිලා තින්නේ. ඒකින්ද ඔක්කොම හින්දා මෙයා ආයෙ එනවා. ඇවිල්ලා මම කියනවා මේ ලුයිස්ගේ ෆිනරල් එකෙන් පස්සෙලු මෙයා ගෙදරට එන්නේ කියලා කියනවා. ලුයිස් මැරලා තියෙන්නේ මේගොල්ලෝ යන්න සතියකට කලින්. මේ ගෙදරින් පිටත් වෙන්න සතියකට විතර කලින් තමයි මේ ලුයිස් කියන එක මැරලා තින්නේ.
ඊයේ 2010 කොහොම හරි එච්චර තමයි ස්ටෝරි නේ. කොහොම හරි අපි ඊට පස්සේ ගෙදර ගිහිල්ලා ගෙදර පොඩ්ඩක් සිරි නරඹලා මේ කට්ටියට මොකද උනේ අම්මා මෙයාට යතුරක් දීලා තියෙනවා අන්තිම එයාගේ ලාස්ට් බිල් එකේ මේ යතුරක් දීලා තියෙනවා. හැබැයි මොකද්ද මේ එන්නේ කියලා මොකක්ද මොන දොරටද කියලා කියන්නේ. ඊට පස්සේ අපි හොයාගෙන ගිහිල්ලා ඒක අරගන්නවා. අල්ල කොහොම හරි අපි මොලීගෙන් පටන් අරගෙන මොලී කැරක්ටර් මොකද උනේ කියලා බලනවා. ඊට පස්සේ කැල්වින් තුනේ කැල්වින් නෑ ඊට පස්සේ ඕඩින් තුනේ ඊට පස්සේ කැල්වින් ඊට පස්සේ බාබරා තුනේ අන්තිමට බාබරාගේ කතාව තමයි අපි මේ කරේ ස්ටෝරි එක මේකල ගැනත් කියන්නද. හරි මොලීට වෙන්නේ මොලීට වයස 10යි මේ 37 මෙයා 10 කියන පට්ට පොඩිනේ. මොලීට වෙන්නේ මං හිතන්නේ ඒ කියන්නේ එහෙන අමුතු ස්ටෝරියක් පෙන්නන්නේ මේ ඕල් මේ ලයිව් එක බලන්න පස්සේ කතාව බලන්න ඕන. මේ මොලීට වෙන්නේ ඇවිල්ලා මොලී මෙයාගේ අම්මා කියන්නේ මම හිතන්නේ මේ ඊඩි කියන එක්කෙනා තමයි අම්මා. මේ ස්වෙන් කියන්නේ එයාගේ හස්බන්ඩ්. ඒ කියන්නේ මේගොල්ලෝ තාත්තා. ඊට පස්සේ එක දවසක් රෑක මෙයාගේ ඩිනර් එක දෙන්න නැතුව මෙයාව නින්දට යවනවා. ඊට පස්සේ දැන් මෙයාට බඩගිනි හින්දා මෙයා අතර වුණ හැමදේම කාලා දානවා. ඊට පස්සේ ටිකක් ෆුඩ් පොයිසනින් වගේ සීන් එකක් වෙලා මම හිතන්නේ මෙයා නැති වෙන්නේ. මේ කොහොමද එයා මේ ඔක්කොම ඒ නෝටුත් කරනවා. එයා ඩයරි නෝට් කරපු ඒව ටික තමයි මේ අපි කියවලා මෙයාගේ ස්ටෝරි ඩිස්කවර් කරගන්නේ. ඊට පස්සේ කැල්වින් වෙන්නේ. කැල්වින් ඇස්ට්‍රොනොට් කෙනෙක් වෙන්න වගේ ස්පේස් එකට යන තමයි ආස. මේ එයාගේ ට්වින් බ්‍රදර් කෙනෙක් තමයි මේ සෑම් කියලා කියන්නේ. මේ දෙන්නම 50 තමයි ඉඳලා තින්නේ. මේ සෑම් නිකන් ආමි එකට යන්න වගේ නිකන් හන්ටින් ඒ පැත්තට වගේ බර එක්කෙනෙක්. මෙයා ස්පේස් පැත්තට බර එක්කෙනෙක්. කොහොම හරි මෙයාට නිකන් ෆ්ලයි කරන්න නිකන් පොඩි කාලේ දැන් ආසයි. මෙයාත් වෙන පට්ට පොඩි මෙයා 11යිනේ. මෙයා මැරෙද්දි අවුරුදු 11යි. කොහොම හරි මෙයා දවසක් ඔන්චිල්ල වැද ඉද්දි මේකෙන් අර අපිත් ඔය කරන්නේ මේ අර 360 වටයක් කරගෙන try කරන්නේ. ඒ වගේ මෙයා try කරනවා ඒක කරන්න. කොහොම හරි ඒක කන්ට්‍රෝල් කරගන්න ඒක ඇත්තටම කන්ට්‍රෝල් කරන්න බෑ තමයි. මේ කන්ට්‍රෝල් කරන්න බැරි වෙලා මෙයා කොහොම හරි මේගොල්ලන් ගෙදර තියෙන්නේ මේ මෙල්ලිකම මුදා ඉන්නෙම වගේ. මේ කොහොම හරි මෙයා රවුන්ඩ් ගහලා කොහොම හරි මුදල නැති යනවා. මේ එතනින් එයා නැති වෙනවා. මේ ඊට පස්සේ බාබරාගේ ස්ටෝරිය පොඩ්ඩක් දිගයි. මේ බාබරා වෙන්නේ බාබරාට මේ කවුද නිකන් කවුද ඒකට කියන්නේ නිකන් මේ මංකොල්ලකාරයෝ වගේ මම හිතන්නේ ඔය වගේ තමයි. ඒ සීන් එක නිවුස් වලත් යනවා ඒ දවස්වල. මේ කොහොම හරි මේ ඒ දවස්වල හිටපු මේ සීරියල් කිලර් කෙනෙක් නෙමෙයි මම හිතන්නේ. රූපයක්ම ඉන්නවනේ මේ ඔය නිකන් මේ මංකොල්ලකාරයෝ වගේ ඒ වගේ සෙට් එකක් තමයි. කොහොම හරි ඒ සෙට් එකක් අතින් තමයි මැරෙන්නේ මෙයා. මේ කොහොම හරි එතන මේ ටිකක් ඩීල් ස්ටෝරියක් තියෙනවා මට කියන්න ඩියුත් වෙලා. මේ ඕඩින් වයිසර් ගිහිල්ලා තමයි මැරෙන්නේ. මේ එයාගේ ලොකු එහෙම ස්ටෝරියක් නැහැ. හරි අනිත් අය කතා සෙට් එක මේ ගොඩක් කට්ටිය ඉන්නවා. ඒ කට්ටියගේ කතා සෙට් එක අපි හොයාගෙන දැන් අපිට ගන්න තියෙන්නේ හරි අපි මෙතන ඉන්නේ. මේ ඉන්නේ අපි බාබරාගේ එක තමයි අපි අන්තිමට මේවා කරගත්තේ. හරි මෙතනින් තමයි අපි ආවේ.
I guess now I know why Mom didn't like me playing with the music box. හරි. මෙතනදී මේ අපිට දැනගන්න හම්බුණා මේ බාබරාගේ ස්ටෝරි එකේදී මියුසික් බොක්ස් එකේ අර තියෙන අපි කරකවන කෑල්ල ඇත්තටම කී එකක් කියලා. ඒක තමයි බේස්මන්ට් එකට නෙවෙයි. මේ අර දුවන්න බෑ. ඉතින් මම ඔය ඊත් කිව්වා. හින්ද වේගින් යන්න බෑ. මේ කරකවන කෑල්ල ඇවිල්ලා මේ ඇත්තටම කී එකක්. ඒක මේ ඉවරටම කරගමු. හරි. ඕක ඇවිල්ලා බේස්මන්ට් එකේ ගිහින් බේස්මන්ට් එකේ මෙතන සේව් තුනා. මේක වැඩි මේව නැහැ. ඒ කියන්නේ මේ වටේ යවන සීන් නැහැ. ඔක්කොම හරි නිකන් හින හරිම ලීනියර් ෆ්ලෝ එක යනවා ඔක්කොම කතා මුළු කතාවම. එන ආයෙ අර හෙට ගිහිල්ලා ආයෙ මෙහෙට ඇවිල්ලා මෙහෙම හොයන්න කරන්න එහෙම දේවල් නෑ නිකන්. කෙලින්ම අපිට ස්ටෝරි එක රිවීල් කරගන්න පුළුවන් නිකන්. යන ෆ්ලෝ එකේම යන්න දෙන්නේ. අපි ඉන්නේ බේස්මන්ට් එකේ. Mom said the basement was off limits, unless I wanted another tetanus shot. Tetanus කියන්නේ මොකද කියලා මම දන්නේ නැහැ. පොඩ්ඩක් ඉන්න ලයිව් එක යනවා කියලා. ඔව් යනවා. ලයිව් එක යනවා. මේ අම්මා කියලා තිබ්බලු මේකට මේ මොකක්ද බේස්මන්ට් එකට නම් එන්න බෑ. බේස්මන්ට් එක ඔෆ් මිස්. I saw Edie sneak down to the basement once, carrying packages. Edie කියලා කියන්නේ guys මේ උගලන් මතකද මේ Edie කියන්නේ මෙයාගේ great grandma මේ ඉන්න ටෝච් එක ගන්න නැද්ද මට? මොකද්ද ටෝච්? controls ටෝච් එක තියෙනවා. කැමරා control මොකද්ද? ටෝච් එකට control එකක් නැහැ. ස්වෙන් කියනවා හැමතැනම තියෙනවා. මේ ස්වෙන් තමයි මේක හදලා තියෙන්නේ. මේ ගෙදර හදලා තියෙන්නේ ස්වෙන්. I thought maybe she was hiding presents. Okay. Nari katawa diyan. May කියන්නේ මේ ඊඩි කියන්නේ මේගොල්ලෝ මේ ආච්චි මේ එයා පැකේජස් අරන් යනවා දැක්කලු ටිකක් හොරෙන් පැකේජස් අරන් යනවා වගේ දැක්කලු. මේක මෙලෝ දෙයක් පේන්නේ මේ කොහෙට කරගන්න දෙනවද මන් දන්නේ. හරි. It turned out she was hiding a lot more than that. I remember asking Mom once about where Walter had gone. Walter asking Mom once about Walter කියන්නේ කවුද? Walter කියන්නේ මේගොල්ලන්ගේ සහෝදරයෙක්. කියන්නේ Calvin Sam Walter කියන්නේ මේ ඔක්කොම සහෝදරයෙක්. මේ අපිට සෑම්ගේ වෝල්ටගේ තමයි තියෙන්නේ කතා ටික. මේ තියෙන්නේ මම හිතන්නේ මේ ජෙනරේෂන් සීන් මේක ජෙනරේෂන් නෑ මේ තියෙන ඊළඟ ජෙනරේෂන් නේ මේ තියෙන්නේ අන්තිම ජෙනරේෂන් අන්තිම එකයා මේ ජෙනරේෂන් වයිස් මේ බ්‍රාන්චස් බෙදලා තියෙන්නේ ජෙනරේෂන් වයිස් එහෙම නේද. ඩෝන් නයි මොකුත් නැත්තේ ඩෝන්ට. ආකරේකට හේතුවක් ඇයි? ලයිට් එකට මොකද උනේ? මොනවද කියන්නේ?
She said after Barbara died, he got as far away as he could. මේ බෝල්ට කියන ඩෑන්ස් ඒගොල්ලෝ හරි BAFTA කියන්නේ අර If there's a pattern in all these stories, there's a pattern all this I think it's that none of us has gotten very far. මම කියන්නේ මේ ස්ටෝරීස් වලට ඇත්තම පැටර්න් එකක් තිබ්බනම් මේ ඒක ඇත්තටම එක ස්ටෝරි එකක්වත් මේ එහෙම දිගට ඇදිලා යන්නේ නැහැ ඊළ කියන්නේ මේ ඒ කියන්නේ ඔක්කොම ටික ෂෝට් ස්ටෝරීස් තියෙන මේ ඔක්කොම පොඩි ගාලා කියනවා. Goodbye everyone. I can't believe I've been down here for 30 years. අම්මට සෙරියව. On that first day, after the shaking started, I didn't think I'd survive a week. Guys, my controller connect කරලා තියෙන්නේ ඒක පොඩ්ඩක් අයින් කරමු. controller connect කරලා තියෙන්නේ එකපාර මේ අර හුලම් පහල vibrate වුණා. But after a few days, I settled into a routine. That's what kept me sane. Having a schedule, living for today. I always expected to be dead tomorrow. But if you wait long enough, you get used to anything. Even a monster on the other side of the door starts to feel normal. Almost friendly. And then one day, everything just stopped. Whatever that thing was, it was gone. Maybe it got tired of waiting. Or maybe I just got tired of being afraid. It's been a week now, the longest in 30 years. I'm done waiting. I have to leave while I still can. දැන් ඉන්නේ ලොකු වෙලාද මචං ලොකු වෙලා තමයි ලොකු කාලෙ ඉන්නේ මේ අම්මට මේ තියා 2005 ඉන්නේ අම්මට ඉතර මු 2005 කියන්නේ හරි මු මැරෙන අවුරුද්ද දෙන්නේ 2005 කියන්නේ මේ ඊටිතුත් ඒ කාලේ ඉඳලා තියෙනවා මේ 2010 වෙනකන් ඉඳලා තියෙනවානේ ඒ කාලෙදී මේ හරි ඒ කාලෙදිත් මු මේකේ ඩයල් එක මේ බේස්මන්ට් එකේ තමයි ඉඳලා තියෙන්නේ මුට මම හිතන්නේ වෙලා තියෙන්නේ මුට ලියන් අර හෙන ක්‍රෝම එකක් වගේ වෙලා තියෙන්නේ මේ පොඩින් ඩයල් එකේ කියමු මේ ඕන මතකද මේ ඊයේ බාබ්‍රාගේ ස්ටෝරි එකේදී මේ මූ ගෙදර ඉඳලානේ මේ මූ අඳක් යටට වෙලා මේ ඉඳලා මුළු සීන් එක ඉවර වෙනකම් මූ හැංගිලා ඉඳලා මූ ඒතකොට පොඩි මේ පොඩි යන්නේ 52 නේ හැටේ ඔය එතකොට අවුරුදු 8යි මෙයාගේ වයස මේ එතකොට මේ ඩෑල් එකට හෙන නිකන් ට්‍රොමැටික්
ඉෆෙක්ට් එකක් විදිහට ඇවිල්ලා තියෙන එක බලපාලා තින්නේ මේ එන ට්‍රෝමා එකක් විදිහට මම ට්‍රෝමටයිස් වෙලා තින්නේ මේ සීන් එකෙන්. ඒ හින්දා මේ මම හිතන්නේ එළිය සමාජයට මුට යන්න බැරි සීන් එකක් නේ. කොහෙම අයිසොලේට් වෙලා එහෙම ඉන්න සීන් එකක් තමයි තියෙනවා. ඇරියන් මේක මොකද while I ask me actually give dialogue අරපන් यार ट्रेन ගැන සද්ද මම ළඟ ට්‍රේන් එකක් තියෙන ට්‍රේන් එකක් යන සද්ද නෑ මේ ට්‍රේන් එක යන සද්ද ඇහෙන්නේ නෑ හැබැයි මේ බේස්මන්ට් එකනොත් පල්ලෙහා තව උමගුත් තියෙනවා මේක නම් කෙලින්ම ආයේ I know it's out there somewhere. it's out there කියලා මං හිතන්නේ මේ මොනවද මේක තියෙන්නේ අම්මට මේ කෑම නේ මේ අම්මට උඩු මේ තනිකරම කෑම විතරයි තියෙන්නේ මේ එතන උඩ පොතුත් තියෙනවා බං මේකත් පොත් මොනවාද මේ කොහොම හරි මේ it's out there Whatever killed Barbara. whatever killed Barbara ඒ කියන්නේ මේ මූ අර එදා ඉඳන් පට්ට බයේ තමයි ඉදලා තියෙන්නේ මේ මුලීව මේවා කරෙත් එයාගේ හරි මූ ඉන්නේ වෙනම සීන් එක මූ හිතන්නේ මේ අර මේගොල්ලන්ට කිව්වනේ guys මේ කර්ස් එකක් තියනවා කියලා මේ ෆැමිලි එකට ෆැමිලි කර්ස් එකක් තියනවා කියලා මේ මූ හිතන්නේ ඇත්තටම මොකක් හරි වෙන සීන් එකක් මෙතන තියෙනවා ඒකයි ඔක්කොම මැරෙන්නේ එහෙමයි දැන් මැරෙන්න මැරෙන කට්ටිය මේ ඉදි මැරෙලා නැහැ ඉදි ඉන්නවා මේ මැරෙන සෙට් එකේ පළවෙනි ලයින් එක තමයි මේ තියෙන්නේ මැරෙන පළවෙනි මේ මැරෙන ලයින් එකේ පළවෙනි සෙට් එක ඉන්නේ Maybe this is all a mistake. But I need to stop living the same day, even if it kills me. පාට්ට හේමින්න මම යන්නේ ඊට වඩා හයියෙන් එවිදින් බැලුවද එතනින් තමයි අපි ආයෙත් මූඩ දැන් මේක ඇතුළේ අවුරුදු 30ක් මුල්දලා අවුරුදු 30ක් Whatever's out there, I want you to know I'm ready for it. I'm going to appreciate all of it, especially the food. I don't mind if I only have a year left, or a month, or a single week. I'd be happy with one new day. I can already imagine the sun on my face. Walter died when I was 6. I can't believe my mom never told me he was down here. Walter මෙච්චර වයස අම්ම යකු 38ක් නෙමෙයි මොන 38ක්ද ඇවිල්ලා තියෙන්නේ මම හිතන්නේ පස්සේ ඒකේ නරක ඉතින් බාබරා I'm sure my mom was trying to protect me. මේ අපි මෙච්චර මේක දැක්කා දේවා ඕල්ට ඩයල් එක හින පට්ට වයසයි කියන්නේ ඉතින් දැන් කීයද 50යි 57ක් නේ 57ක් නෙමෙයි 57ක් නෙමෙයි කොට එන්න 53ක් නේ 53 නේ
කෑල්ලේ මේ උදේ පාරේ අපල එකම කෑම එකම දේ කරලා මේ උඩ දැන් එළියට එන්න උමනා වෙලා තියෙන මොන දේ වුණත් කමන්නේ නැහැ කියලා ඊට පස්සේ ට්‍රේන් එකට ඉතින් මූ සුයිසයිඩ් කරන සීන් එකක් වෙන්නේ. ඒ වෙලයි කියන්නේ ඉතින් ට්‍රැකර් කියන්නේ ඉතින් ට්‍රැකර් ආයේ මයින්ඩ් යන්නේ හොඳටම කෝච්චි නෝ කියලා ඉතින් ආයේ කෝච්චි දුවනවා කියලා බලවල ඉන්නලා නැහැ. දැන් Maybe she was afraid I'd end up like Walter. But if she never told me about an uncle under the house, I can only imagine what else she was hiding. I don't want to make the same mistakes she made. ඔක්කොම මේ දේවල් හංගලා තිබ්බ කියලා ඉතින් මේ අම්මාගේ පිටට දාන්නේ ඔක්කොම ටික මේ එනවා ඉතින් අම්මත් මේ කරලා තියෙන්නේ ඇත්තටම මෙයා trying to bury something that's still alive. මෙයා ප්‍රොටෙක්ට් Now that there's only one of us left, or maybe two. මේ අනිත් එක අම්මගේ decisions වලින් නෙමෙයි ඉතින් I thought it was time I heard the stories for myself. And found out what happened to everyone else. But now I'm worried the stories themselves might be the problem. Maybe we believed so much in a family curse, we made it real. අම්මට සිරිතන අරහි කද්ද දූපතක් තියනවා අතුබර ලයිට් එක උත්පත් යන්න පුළුවන් මේ අපි තමවත් තිබීලා බලමු මේ මේගොල්ලෝ ඇත්තටම මේ කර්ස් එකක් තියනවා කියලා මේගොල්ලෝ ඇත්තටම විශ්වාස කරලා මේක පස්සේ කැඩුනද නැත්තම් ඇත්තටම කැඩලා තිබිලා ඇත්තටම මෙතන කෝච්චියක් ආවේ නැහැ මෙයා ලියන් අර ටික ඉලූෂන් එකක් වගේ නිකම් මොන හරි දෙයක් වෙනම දෙයක් දැකලා ඇත්තටම ටික එයාට බෙල්ල තියෙන කෝච්චියක් එනවා වගේ ඉතින් මේ ඇත්තටම එයා සුයිසයිඩ් කරගෙනද එතනින් බැලන සුයිසයිඩ් කරගෙනද මේ කියලා හරියටම දන්නේ නැහැ. නැත්නම් ඇත්තටම කෝච්චි පාරක් තිබිලාද? කෝච්චි පාරක් තියෙන විදියක් නැහැ නේ මම මේක අයිලන්ඩ් එක. මෙතන මේ කොහෙද කෝච්චි පාර කොහෙද යන්නේ? මේ මෙතනින් ගිහිල්ලා දිනලෝ මේක කඩාගෙන ගිහිල්ලා ගල් ටික නේද මට මේ තියෙන ඉතුරු ගෑනේ මේ වෝල්ට් ඔක්කොම සිහිවත්මත් හදලා තියෙන්නේ මෙතන මොකුත් නැහැ නේ ඉන්ටරැක්ට් කරන්න මෙතන ඉතින් ඔක්කොම අර මේවා මෙමෝරියල්ස් වගේ ඔක්කොම හදලා තියෙන්නේ හැම දැක්කනවා I don't know if I should even be writing this. Maybe it'd be better if all this just died with me. But I thought you should know about your family. And the history you're a part of. family history discover මොකද මෙයා විතරයි ගොඩක්ම දේවල් දන්නේ නැතිම එක්කෙනා මේ අනිත් අය ඔක්කොම දේවල් දැනගෙන ඉඳලා තියෙනවා මේ ඔය කතා සෙට් එක ඔය මෙයා හැම මේ මිලිටන් එහෙම මේ ඔය පැසේජ් ආරාමේ ඔක්කොම ගිහිල්ලා තියෙනවා Though to be honest, I feel as lost as you probably do right now. Yep. I think people in these stories believed them, for what that's worth. I think people in these stories believed them for what?
එතනට යන්න දෙනවා. පීනන්ද යන්න කියන්නේ ඉතින් යන්න බෑනේ. යන්න බෑ. උඩට යන්න දුන්නා. ගෙදර කතා ටික ඉවරද දන්නේ නැහැ මේ. මට හුදු ගාන්ට අර සද්දයක් ඇහුණා. අම්මලා මෙතන එන පාට view එක. මම දෙල බලාගෙන ඉඳී. ආද. උඩට. අපි ටෝච් එක ගන්න නැති ගැන පොඩ්ඩක් කවුද? ටෝච් එක දෙන්න තිබුණා මොනවාකට. And when you look at the house, had that history of imagination and stubbornness and madness. Any of it seems possible. ගෙදර අට්ටු කොමල්ල එහෙන විකාර දේවල් කරලා තියෙන ඒත් පිස්සු දේවල්. I think we've been surrounded by death for so long, we've just gotten used to it. What kind of family finishes building a cemetery before starting the house? It's embarrassing for me to admit this, but the pet cemetery may be more uncomfortable than the human one. 3 of the gerbils are mine, and 2 had been my fault. Gerbils? How done gerbils again? ඒකෙකුත් මම හිතන්නේ මේ හිටිය අර මොලීගේ කාමරේ කූඩුවක දාලා තිබ්බ ඒකෙක්. මේ නේද දන්නේ? Serpy, Zoe, Lurpy, Furpy. අම්මලා ඔක්කොම එකම නම් Chirpy, Burpy, Derpy Junior, Tucker, Charlie, Daisy, Lucky, Lucy, Coco. Sven built the house, but it was Edie who designed the cemetery. ඊඩි තමයි මේක ඩිසයින් කරලා තියෙන්නේ මේ වගේ මේ සිමෙට්‍රි ගැන ඉස්සෙල්ලාම කියවෙන්නේ මේ අර ඕඩින් මෙහෙට ඇවිල්ලා මේ ඕඩින්ගේ ගෙදර මොකද්ද මේ වෙනවනේ ගහගෙන යනවනේ මේ ඊට පස්සේ මේ මෙහෙට ඇවිල්ලා ඒක මූව් වෙනවා මෙහෙට ඇවිල්ලා මරුණු පළවෙනි එක්කෙනා තමයි ඕඩින් මේ තමයි ඉස්සෙල්ලාම මේ සිමෙට්‍රි එක හදලා මේ ගැන ඉස්සෙල්ලා ආයෙ කතාව දිගු ස්වෙන් ෆින්ච් ස්වෙන් ඊඩි ෆින්ච් මේ ටිකක් අර මේවා හදලා තියෙනවා ටිකක් ස්ටැචුස් වගේ ඒගොල්ලන්ගේ මේ වගේ මොලි ෆින්ච් සතුන්ට ආද කෙනෙක් වගේ නේ යාර ඔක්කොම අර හත්තු ගැන තමයි ඔක්කොම වෙන්නේ මැරෙන දවස් කැල්වින් ෆින්ච් කැල්වින් කියන්නේ මේ ස්පේස් එක ගන්න ස්වෙන් මේ ඉන්න අම්මයි තාත්තයි මේ ඉන්නේ ළමයි සෙට් එක බාබරා වෝල්ටර් සෙට් එක මෙල්ල සෙට් එක මෙල්ල කොහොමද ඊඩි සෑම් ගෙන් තමයි මං හිතන්නේ යන්න ඇත්තේ ලයින් එක ඉස්සරහට යන්න ඇත්තේ සෑම්ගෙන් වෙන්නේ සෑම්ගේ කතාව අපිට තාම සෙට් වුණේ නැහැ. I'm sure Odin's monument had been Edie's idea. My mom was always trying to move on, but for Edie, the past never went away. Edie කියන්නේ ඇත්තටම මෙතන ඉන්න මරණම එක්කෙනා හරියටම She could see it poking out of the water at low tide. She was super. Edie's side was always easier for me to understand.
ඕඩින් හන්නට ඕඩින්ගේ දුව තමයි ඊඩින් කියලා කියන්නේ ඊඩි කියලා කියන්නේ මේ ඊඩි තමයි ඇත්තටම මේ ෆැමිලි ලයින් එකේ ගොඩක් මේ කමිටුලා තියෙන්නේ. මේ ඊඩි කියන කෙනා මේ 2000 ගණන් වල තමයි ඇල්ලලා. ඒතර මේ ස්ටෝරිස් ඔක්කොම ඊඩි කියන එක නේද තියෙනවා මේ අයියේ මේක බ්ලර්ඩ්. කොහොමද හරි. Edie said she dreamed about the old house every night. අම්මට සිරි මේ ඒගොල්ලන්ගේ මේවා හවුස් එක තාම තියෙනවා. අර ගහගෙන ගිය හවුස් එක. ආ බන්ද? ආ බන්ද. නේ. ලයිට් එක පොත් කවුකනේ ලයිට් එක. ආමයිද මේ ඒක හොයාගන්න පුළුවන්. But the older I get, the more I can see where my mom was coming from. Her dad had been pretty strict, but it wasn't enough to save her brothers. She was just trying to do better. Gus Gregory. Gus Gregory Sam. හරි. Sam ගේ ළමයි දෙන්න තමයි මේ Gus and Gregory කියන්නේ. ඒ සෙට් එකකට නැල්ලනවා. එතකොට ඩෝන් කියන්නේ ගස්ගේ එක්කෙනා. මම හිතන්නේ ගස්ගේ එක්කෙනා නෙවෙයි. ගස්ගේ නෑනේ. 69 මෙයා 69 පිළිද තියෙන්නේ. මෙයා 68. මෙයා 76. ඩෝන් කියන මේ මෙයාගේ සහෝ සෑම් තමයි මේ තුන්දෙනාගේ මේ තියෙන්නේ. මේක තමයි සෑම්ගේ මේ ඉන්න ළමයි තුන්දෙනා. එතකොට ගස්වි ග්‍රෙගරි මැරලා ඩෝනුත් මැරෙනවා. 2016. She lost 2 of her brothers, just like I did. I get why she tried so hard to protect us. Sanjay Kumar, Louis Finch. කවුද සංජය කියන්නේ? සංජය කියන්නේ හරි ඕකේ. ඩෝන්ගේ මෙයා තමයි ඩෝන්ගේ හස්බන්ඩ් තමයි සංජය කියන්නේ. අම්මා සංජයත් මෙතන මැරලා තියෙනවා. died February 1st. Yes, දෙකේ. සංජය මැරලා ගිහින් එයාත් මෙහෙදි තමයි මැරලා තියෙන්නේ. ලුයිස් ෆින්ච්. ලුයිස් කියන්නේ කෙනා? ලුයිස් කෙනෙක් කෙනා. කිව්වනේ. ලුයිස් එයා නැතිලා දිනවා 80ට. එයා 12යි දුවනේ. ඔව්. ඔක්කොමලා 12 16 10 එහෙම තමයි මැරලා තියෙන්නේ. 11 නෑ අවුරුදු 20 උඩට යන්න බෑ. There's so many things I wish I could ask my mom now. Part of me thinks this is what she wanted all along. For me to come back someday and find everything out for myself. But looking back on it now, if she told me there was going to be so much climbing, I never would have come when I was 22 weeks pregnant. අම්මට සිටි මෙයා ප්‍රෙග්නන්ට්? ඉතින් මෙයාට 17ක් කියලා කිව්වා. ප්‍රෙග්නන්ට් වෙන්නේ. මට සිරියා තනින් වටනගේ මල මොකදක් ඇත්තටම නුත් නෑ. ඉතින් යන්න බෑ විදුරුටින් එන්න බෑ. හරි මේක ඇවිල්ලා මේ
මෙතන මේකෙදි ගියා මෙයා මූලි ගියා මේකෙදි මෙහෙට ආන්නේ නැහැ. යන්නේ පාඩි කරන්න. අම්මට අර තියෙන්නේ බං ඔඩේ මේ I never met Grandpa Sam, but I think he and my mom had a lot in common. සෑම් කියන්නේ අම්මගේ තාත්තා. මේ කොහොම හරි මේ සෑම් හිටපු තැන තමයි මේ තියෙන්නේ. අම්මට ඉතින් සෑම් අපිට කලින් ආවද මන් දන්නේ නැහැ. මේ කොහොම හරි අම්මට යන්න කිරි බෝතල් දිනේ මේලෙන් අර කුරුල්ලන්ට දාලා තියෙන මා බාබලි වදා මොකද ආතල්ල ඉන්නේ උඩේ වයිල්ඩ් ලයිෆ් සීන් එකේ. They were both pretty intense. අම්මට දෙන්න කොමන් දේවල් තියෙන්නේ කියනවා. ඒක කොමන් දෙයක් තමයි දෙන්නා pretty intense. හරි අපි සෑම්ගේ කතාව Sam spent his life shooting photos, but Mom said he got nervous being in front of the camera. I guess we're all afraid of something. Instead of hiding from death, Sam seemed to go out of his way to meet it. මැරෙන්නම බලාගෙන තමයි ගිහිල්ලා තියෙන ඔක්කොම අර වෙන ඇඩ්වෙන්චරස් දේවල් මම හිතන්නේ කරලා තියෙන්නේ. මේ දාලකට ඉන්නේ දැම්මට ජීවත් වෙලා ඉඳී ඔක්කොම අර ටික දානවා කියලා. මේ ඔක්කොම වෙන අර මම මොකක්ද කාන්දන්න ඒවරස් නෙමෙයි මොකක්ද කාන්දන්න නැගලා මේ ඔක්කොම ඇඩ්වෙන්චරස් දේවල් තමයි කරලා තියෙන්නේ. මේ මොකක්ද මම කියන්න හිටියේ මම මතකයි මම බොල් Dawn, I promise you'll never forget this weekend. Yes, sir. These memories are going to last a lifetime. Am I gonna have to shoot me? It's a hunting trip, Dawn. Shooting is strongly encouraged. What? Perfect. It's gonna rain the whole weekend, isn't it? I will never forget this weekend, Dad. That's the spirit. Smile, Dawn. Okay, got it. I'm gonna take some pictures, okay? Just be careful. That camera's older than you are. You're right, Dad. It's starting to clear up. Still freezing, though. Aw. teman-teman jadi mereka nggak marah bagus ini මේ ඉන්නේ අර ඉස්සෙල්ලා හිටියේ මෙයාගේ අම්මා ඊඩිගේ අම්මා මේ තාත්තත් එක්ක මේ මට කැම්පින් වලට වගේ මොකක් කරේ ඇවිල්ලා දින්නේ අත හන්ටින් ඉඳලා මොකක් කරේ
the fuck man යකෝ මේ තම මොනවද මේ ගහන්නේ කියන්නේ Definitely should not have drunk all that coffee. අම්මට මේන්ද Hold still while I take a picture of you. Hey! That's a keeper. Nothing quite like being outside. I'm just saying, I'm not always gonna be here, Don. You'll need to remember this stuff, if you want to survive. I'll be fine, Dad. You know who else thought he was gonna be fine? Some guy who died. Don, I'm being serious. I know, Dad. You're always serious. Doesn't being out here make you want to chill out? Well, to tell you the truth, I haven't been out here in 20 years. Don, don't you think you could find something more interesting to photograph? Last time I was with my brother Calvin. Man, that was a great trip. Your grandpa Sven taught us how to fish, how to build a fire. We found an old logging trail. There were deer everywhere. I bet if I could remember where that trail was, we'd spot a buck for you in no time. Give me a minute to check the map. You don't need to waste any more film on me, kiddo. Let's see. Maybe. Or was it? Could have been. Dad! Good eyes, Don. Before you take the shot, let me get a picture of you. Dad, I... Just breathe. Turn off your imagination. Focus on your target. Let me get behind you. Do I have to do this? Don, you don't have to do anything. But if you want to survive, you'll need to be strong. Now keep yourself squared up, elbows down, like we practiced, whenever you're ready. Great shot, Don! I'm proud of you, Don. Always remember that, okay? Sorry, Don. Just gotta reset the timer. Dad, it's twitching. I think That's it's totally normal, Don. Just focus on the camera. Try not to think about... Dad!
මූණ එහෙන පණ්ඩිතයල්ල හොද ඇඩිව් Of all these stories, that's the one I wish most that my mom had told me. තාත්තා උන් වැඩක් කරන්න කියලා එහෙන ආතල්ලගින්ලා මෝඩයිනේ මෝඩයි කියලා කතාව දැනක් තියෙනවා මම වෙමිල මේ ගෙදරින් පිටත මේ තියෙන්නේ මට සිරිසාත්තේ මේ මොකද්ද මේ After Sam died, my mom and Edie got really close. They'd both lost a lot. ඒ කියන්නේ වුණා දැන් සෑම් නෙවෙන්නේ හරි මුළු මේ ජෙනරේෂන් එකම නැති වෙලා තියෙන්නේ නැතිලා කියන්නේ ඉතින් මෙයාගේ ළමයි ඊඩිගේ ළමයි ඔක්කොම ටික නැති වෙලා දැන් ඉන්නේ ඩෝන් ඉන්නවා ගස් ග්‍රෙගරි ඉන්නවා වේද උල්ලඟ ඒ කට්ටිය ටික දැන් හොයාගන්න ඕන මේ ජෙනරේෂන් එක ගිහිල්ලා තියෙන්නේ දැන් කියන්නේ කාගේද සෑම්ගේ ෆස් වයිෆ් ඔන්නෝ මොකක්ද කිව්වනේ සෑම්ගේ හරි කාගේ හරි මම මතක නැහැ Finch control okay අම්මට මේ ඉන්නේ සෑම්ගේ ළමයි ටික නෙමෙයි ඉන්නේ ඩිවෝස් කරන්න අම්මට කේ කියන්නේ සෑම්ගේ ෆස්ට් වයිෆ් තමයි Dear Kay, do you remember the way Gregory used to laugh when he thought he was alone? Like something funny was happening, but only he could see it. අම්මට මේ ග්‍රෙගරි කතාවද කියන්නේ I think he saw things the rest of us don't. ඒක නම් මෙයා විතරක් නෙමෙයි හැම එක්කෙනෙම දැකලා තියෙනවා මාර අමුතු දේවල් දැකලා තියෙන හැම එකෙක්ම කවුද මම තේරෙන්නේ මොකක්ද දැන් කරන්න වඩු ටිකට බලන්න ඉන්න ඊට පේනවා Watching over Gregory, it's time to... Hold on, sweetie. Hello? මේක කුඩු කරනවා දැන් ඉන්නේ
sure he's happy. And he'd want you to be happy too. Good luck, Kay. Love, Sam. මේ මාර සීන් එක ඉස්සෙල්ලා තියෙන්නේ මේ ඒකල තියෙන අරගේ ඒක කාටවත් මුත් කියන්නේ ඉතින් එකපාර වෙච්ච දෙයක් කියන්නේ නිකන් නැති වුණ වෙලාවක අවුරුද්දේ වයස 76 70 අවුරුද්දේ ඉතින් අවුරුද්දේ කියනවා මම නැතිලා තියෙන ග්‍රෙගරි okay. Who's next? I can't imagine my mom ever writing poetry, and yet... Gus? A poem for Gus, who always said the wedding was a bad idea. Our father never hit us kids, at least not very hard, before the day my brother said with teenage disregard that he'd be dead before he'd see a wedding in our yard. Maybe I don't know. My father made him come, of course, but Gus stood far apart, just flew his kite and bottled up the storm inside his heart. I tried to talk him out of it, but though he'd never met her, "We don't need a stepmom," were the words that I now remember. pronounce you husband and wife. You may kiss the bride. මෙයාගේ වෙඩින්න දෙනේ මෙයාගේ මේ දෙවෙනි කසාද දවස් තමයි මේ සීන් එක ගලා තියෙන්නේ මේ මොකද. When the time for photos came, Dad ordered him to come here. But Gus declined and as a sign held up his middle finger. Gus ඉල්ල එනම ඇත්තට වගේ දුන එක. The wind picked up, and panicked geese appeared and quickly went. But all the humans did that day was go inside the tent. But all the humans මහින්ද ගත්තලු මහින්ද අරගෙන කට්ටිය ටෙන්ට් එකකට ගියා. The rain came down in buckets then, but no one seemed afraid that nature might destroy the tent our dad had crudely made. මේකට මේ අකුණක් ගහුවා කියලා නම් කියන්න ගන්න එපා. කරුංගලේදී අකුණක් ගහුවා. අන්න ඩැලුට් එක. මම ඩැලුට් දුන්නා. හරි මෙතන ඩැලුට්. The thunder sounded much too close and full of angry power.
But all my father said to this was, make the music louder. ඒ සෑම්ලා බෑගල හින්නම මූඩාගේ සෑම්නේ ඔව් සෑම් තමයි සෑම් හින්නම ගෝමි වගේ හින්න පැත්තේ වදල්ලා I wish that I could truly say I thought about you on that day. Out there on the beach alone, just you, the wind, the sea, and foam. But I didn't. Until we found you. She never talked about him, but Mom told me once if I was a boy, they were going to name me Gus. මේ ඉගෙන මොකක්ද වෙලා තින්නේ කියන්නේ මොකරි මෙයාට වෙන්නද මේ එක්කෝ කුණාටුවත් එක්ක මේ කුණාටුවට ගිහිල්ලා දිනේ නැත්තම් මොකරි එතන මොකරි ඉන්ජරියක් වෙන්නද raise flags අම්මට සිරි රූටින් එකක් තියෙනවා අම්මට මෙයාට අර මිලිටරි සීන් එකේ ඉඳලා තින්නේ සෑම් මේක මේ ඔක්කොන්ටම තියන් අර වෙන ටයිම් ටේබල් හදලා උවර වෙනම මේක ඉඳලා තියෙන මයින්ඩ් සෙට් එක තමයි ඉඳලා තියෙන්නේ මිලිටරි මයින්ඩ් සෙට් එක අර එන ෆැන්ටසි එක My mom moved up to the loft after her brothers died. At the time, it was as far away as she could get. Religion was another thing my mom never talked about, but I think it helped her a lot after her dad died. එතකොට අම්මත් තනියලා ඊඩිත් තනියලා ඇත්තටම ඉන්නේ අම්මත් තනියලා ඉන්නේ කියන තාත්තා මැරුණට පස්සේ ඊඩිත් තනියලා ඉන්නේ ඇත්තටම දෙන්නම දැන් තනියලා ඩෝන් සංජේ ඩෝන් මැදලා තියෙන්නේ මම සංජේ කියන ඉන්දියන් හරි ඔය ඉන්දියන් කෙනෙක් She spent a summer building houses in Calcutta where she met my dad, Sanjay. සංජේ කියන්නේ කිව්වේ My mom moved to India a week after graduation and got a job teaching English. Lewis was born a year later. When my dad died, I don't think Mom knew where else to go. Dad died? I can't remember. Dad කොහොමද දන්නේ? Dad කොයි කාලෙද මන්ද? 68 අනේ කවුද සංජයගේ I'm sure Edie was happy to have her back. Milton, Louis, Dawn. But then, අර මේ තුන් දෙනා විතර එන්නලා තියෙනවා එතකොට එන 88 නේ පළවෙනි ළමයා මේගොල්ලෝ හම්බෙලා තියෙන්නේ 92 ඊට පස්සේ 99 Bossy unit team what is Bessie Bossy නෙමෙයි අතන බැසි නේ
and to see kids in the house again. ළමයි එක්කෙනෙක්වත් දැන් නැහැ. ළමයි ඔක්කොම මරීගෙන The house had to get a little bigger, but Edie was used to that. And for a while, things were good. Almost normal. But it didn't last. හරි. දැන් මම හිතන්නේ මේ සෙට් එකම අපි දැන් නැති වෙලා තින්නේ. ලුයිස් මිල්ටන් ඊඩිත් තාම නැහැ මම හිතන්නේ. ලුයිස් මිල්ටන් ඉන්නවා, ඊඩි ඉන්නවා සහ ඩෝන් ඉන්නවා. ඔය සෙට් එක තමයි ඉන්නේ. හරි. මෙතන මෙයා ටීචර් කෙනෙක් කියලා කිව්වනේ. ඉතින් අර මේ දෙන්නට උගන්වන්නදී මොනවද බාබරා ඊඩි ලුයිස් Luis. The beginning of the end was Milton's 10th birthday, when Edie gave him a castle. After Milton disappeared, the only thing he left behind was a room full of paintings. Milton disappeared. Milton disappeared. I put a view අයියෝ මේ දොරවල් දාන්න නම් පිස්සු වෙලා. ඒක තමයි මම හිතන අන්තිම හරියට වගේ ඇවිල්ලා ඉන්නේ guys. නඩිකින්ද पेंटिंग දාලා මේ මිල්ටන් කියන ඩයල් එක. මිල්ටන් තමයි පළවෙනි. නෑ මිල්ටන් නෙමෙයි පළවෙනි ඩයල් එක. මෙයා ලුයිස් නේ පළවෙනි ළමයා. හරි මිල්ටන් එක තව දැන් බලන්න යන්නේ. මරකේක ස්ට්‍රක්චර්ස් එහෙම හදලා දිනවා මෙයා. එහෙනම් ක්‍රාෆ්ටිං පැත්තට ගොඩක් බර එකක් කරලා මේක plans එහෙම හදලා දිනවා. I think Edie was happy to finally have another painter in the family. මේ මූ තමයි අර පැසේජ් වල හැමතැනම ගිහිල්ලා මේ ඔය පේන්ට් කරලා තිබ්බේ මූ තමයි ඩයල් එක. ඊඩිත් පේන්ට් එක නේ ඊඩිත් පේන්ටින් කරනවා ඒක කියන්නේ. පේන්ටි කියන්නේ මේ කරටම කරලා කරපන් තින් කරලා දිනවා ලස්සන පේන්ටි. Milton Finch in The Magic Paintbrush. Magic Paintbrush. I was 4 when Milton disappeared.
කියන්නේ. මේ තියෙන ඊඩි අඳපුව ඊඩි හැම එක්කෙනෙක්ටම මේක හදලා දෙනවා. ඊඩි මොකද්ද? හැබැයි එතන මොකක්ද කතාවක් කියන්න හදනවද දන්නේ නැහැ නේ. මොකක් හරි ඩයලොග් වල හැංගිලා ඉන්නවද දන්නේ නැහැ. Mom spent months searching for my brother. Then she sealed the doors. Whatever Milton had found in the house, Mom didn't want it getting out. මෙතනට අපි ආවනේ මෙතනට. මෙතනින් යන්න තැනක් තියෙනවා. බලමු කටියේ. Mom definitely blamed Edie, but I think Lewis blamed himself. මේ ඊඩි තමයි මේක හදලා දීලා තියෙන්නේ මේ ඒකෙන් එයා After he graduated, he just spent more and more time in his room until Mom got him a job at the cannery. මේ මිල්ටන් කියන එක මිල්ටන් කියන්නේ 92 කෙනෙක්. ලුයිස් කෙනෙක්ද කියන්නේ? කවුද ග්‍රැජුවේට් උනේ? Lewis. Everyone always told me to stay out of Lewis's room, except Lewis. උඩට යන්න වෙනවා. උඩට යන්න බැලු. පාට උඩ ඉන්නේ දැන් අපි. ගෙදර පරණම කට්ටිය ඉන්නලා තින්නේ යටම කට්ටිය ඊට පස්සේ younger generations ටික Lewis's room smelled very, very familiar. That part of him lived on. මම මෙයා පඩි දෙලවල් එහෙම නැගිටි අති දානවා මෙයා ප්‍රෙග්නන්ට් උනේ කොහොමද කියන දා මට මේ ප්‍රශ්නේ සති 22ක් වෙන්න බඩක් තියෙනවා කියන්නේ හයි ස්කූල් ඩිප්ලෝමා මෙයා ඩිප්ලෝමා කොහොමද ගන්නකොටි මේ අවුරුදු 12යි නේ අනේ 88 ඔව් 80 අනේ 88 කියන්නේ 22යි නේ ලුයිස් පට්ට ලොකුයි කියන්නේ ලුයිස් ගොඩ කාලයක් ඉඳලා තියෙනවා කියන්නේ නේ 2022යි Lewis and I spent a lot of time playing games together, but he was surprisingly bad at them. He died a lot. Lewis කියන්නේ පොඩ්ඩක් යන්න nerd scene එක හිටපු දාලා හොඳට ඉගෙනගෙන තියෙනවා
local contents. Dawn Finch. Dear Mrs. Finch, as Lewis's psychiatrist, I can understand your desire for an explanation. As I see it, the trouble began in January, shortly after we convinced your son to seek treatment for substance abuse. Newly sober, I believe Lewis first noticed the monotony of his daily life. He kept working at the cannery, but he withdrew part of himself. In our sessions, I saw the same behavior. His mind began to wander. මේ දැල්ල එකක් I asked him to describe it. He said he started small. Imagining a labyrinth. He'd feel his way about. Then something moved. Bats. And toads. නෑ And things that have not names. He knew it was all in his head. But he took it very seriously. I had hoped he'd find himself. But he found something more. I worried about him then. Daydreaming at the cannery. I spoke with his boss. But he said Lewis had become a model employee. Methodical, tireless, focused. Like a whole new Lewis. So I let him go on. I even encouraged him. It seemed very promising at first. He told me he'd made a new friend. On the edge of a city he named Lewis Topia. He built the city up slowly, brick by brick. Then he made musicians.
and songs for them to play. He talked about starting a band. And he was always humming something. Every day his imagination grew stronger. He no longer spoke at the cannery. But his chopping was as reliable as ever. Then one day it struck him that all the cheering crowds, even the stones under his feet, were all in his imagination, so he could do whatever he wished. He held an election for mayor. And he won. They begged him to stay, but his mind was already wandering. It became a game for him. He'd conquer a city, then immediately push on. New Louisville. St. Louis. He started drifting away from our reality. Minneapolis. Until one day he forgot to go home from the cannery. Even as his mother pleaded with him, part of Louis kept sailing on. In Louisburg, he heard rumors of a handsome queen. The queen was on her own quest for sinister serpents. He followed the sound of her silver harp. His chase led him to a golden palace east of the sun and west of the moon. Even then, his logic remained sound. He knew the world was all in his imagination. But he was so proud of having created it. In his own eyes, he'd become something greater than a king. For someone who'd never known success in the real world, I think it was overwhelming. And then it struck him that the real Louis was not the one chopping salmon, but the one climbing the steps of a golden palace.
එච්චර දේවල් සක්සස් වෙලා නැහැ. ජොබ් එකකුත් කියලා හම්බලා තියෙන මේක මේ My imagination is as real as my body, he told me. It was hard to argue with him. අම්මට දැන් මුගීම ඉමේජිනේෂන් එකට නෙමෙයි නැවිලා තියෙනවා. ආනේ මුගී මේ වැඩ කරලා දන්නේ මේ. He began to forget the world we know. I think it pained him to remember Lewis, the cannery worker. He began to despise the man with a royal contempt. I still thought I could save him. Even after he said he was being crowned king over all the lands of wonder. The palace would be packed with his companions. Including the wise Calico who'd insisted on advising him. His queen waited, holding his crown. There was only one thing left to do. Bend down his head. And the rest I think you know. Mrs. Finch, your son was a kind man who will be missed by all of us who knew him. My brother was really cool. I wish you could have met him. On the way back from Lewis's funeral, my mom told me to start packing. She waited until the day before we left to tell Edie. I'm not sure if she wanted to make it easier or harder. I wish we'd stayed. But I understand why we left.
My mom ended up leaving everything behind. What happened that night had been coming for a long time. Maybe it should have come sooner. But it had to end one way or another. All that's left now is to tell you about that last night. That whole last day, Edie just watched us pack and didn't say a word. Until supper, when she raised her glass and said, "To our final night together, and all our final nights apart." Grandma, you know what I said about alcohol. Some of your medications are very Edith, specific. I left a present for you in the hallway. Why don't you go open it? The grown-ups have to argue now. I'm sorry, you're right. We're all leaving tomorrow. Let's just enjoy our last... I'm not leaving. Edith, you're excused. The power had been shut off that morning, but Edie always had plenty of candles. When my mom sealed the library, I don't think she knew about the other entrance. Or that Edie had a key to it. That thing you're afraid of isn't going to end when you leave the house. Edith has a right to know these stories. My children are dead because of your stories. I think it's best if Edith and I leave tonight. We'll have the nursing home send a van for you in the morning, okay? Dear Edith, there's so many stories I wish I could tell you, but there's only time for one. This is about what happened on the night you were born. That night, the tide went way, way out. It was the first and last time I ever saw the old house aground. There'd been an earthquake out in the middle of the ocean. They called it the lowest tide in 1,000 years. God, it smelled awful. You know, I've seen that house every day of my life. But I never thought I'd go back to it. When the fog rolled in, I lost my way. I got turned around. I started seeing things. Things I'd forgotten had ever existed. But when I saw them, they felt like old friends. That night, a lot of things came back to me. Or maybe I came back to them. Things I can't explain, but that I need you to try and... Edith, what are you doing in here?
It's mine. Edith! Mom, you're gonna rip it! Let go! I kicked and screamed, but Mom dragged me to the car. I never saw Great-Grandma Edie again. The next morning, the band came to pick her up, but she was already gone. After that, we moved around a lot. We both tried to make the best of it. A few years went by. My mom didn't like to talk about it, but she started getting sick a lot. The rest happened pretty quickly. She got better for a while, and then she didn't. And then I was alone. The last Finch left alive. Until I found out about you. I'm still not sure what to tell you about all this. If we lived forever, maybe we'd have time to understand things. But as it is, I think the best we can do is try to open our eyes. And appreciate how strange and brief all of this is. This journal was supposed to be for you. But now I hope you'll never see it. I just want to meet you and tell you all these stories myself. But I guess if you're reading this now, things didn't work out that way. This is where your story begins. I'm sorry I won't be there to see it. It's a lot to ask, but I don't want you to be sad that I'm gone. I want you to be amazed that any of us ever had a chance to be here at all. Good luck.
life.